මම අද ඔයාලට කියලා දෙන්නම් Windows 11 install කරගන්න විදිය. ඔබ දැනට පාවිච්චි කරන Windows 7 හෝ Windows 10 වලට හානියක් නොවන විදියට install කරන්න ඔබ මුලින්ම Windows 11 දාන්න new partition එකක් හදාගන්න ඕන. ඒ කියන්නේ Windows 11 දාන්න වෙනම hard disk එකේ කොටසක් වෙන් කරගන්න ඕන. ඒක කරගන්න විදිය මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලලා new partition එකක් හදාගන්න වීඩියෝ ලින්ක් එක මම පහළ description එකේ දාලා තියන්නම්. හරි. Windows 11 TPM secure boot තියෙන PC වලට හෝ TPM secure boot නැති PC වලට install කරන විදිය එක හා සමානයි. තියෙන එකම වෙනස තමයි Windows 11 boot කරන USB pen drive එක හදාගන්න විදිය. ඔබගේ අවශ්‍යතාවය අනුව pen drive එක හදාගන්න විදිය මම වීඩියෝ දෙකක් කරලා තියෙනවා. මේ වීඩියෝ දෙක බලලා pen drive එක හදාගන්න වීඩියෝ link පහළ description එකේ දාලා තියන්නම්. හරි, අපි බලමු Windows 11 කොහොමද install කරන්නේ කියලා. දැන් ඔය new partition එකක් සහ bootable pen drive එකක් හදාගෙන තියෙනවා නම් ඔයා bootable pen drive එක ඔයාගේ computer එකට laptop එකට connect කරලා ඔයාගේ computer එක laptop එක restart කරන්න. මගේ laptop එකේ තියෙන්නේ BIOS mode එක UEFI. මම laptop එක restart කරලා Windows logo එක එන්න කලින් keyboard එකේ F12 key එක දෙතුන් වතාවක් click කරගන්නවා. ඊට පස්සේ boot mode එකට තමයි open වෙන්නේ. ඊට පස්සේ මම down arrow key එක click කරලා මගේ USB bootable pen drive එක select කරලා enter click කරගන්නවා. මෙතනදී මම next click කරගන්නවා. මෙතනදී install now click කරගන්නවා. ඊට පස්සේ මෙතනදී I don't have product key කියන කුඩ click කරගන්නවා. ඊට පස්සේ වම් අත පැත්තේ කොටුට tick එකක් දාලා next click කරගන්නවා. මෙතනදී ඔය අලුතෙන්ම Windows 11 හදාගත්ත new partition එකට දාන්න යන නිසා ඔයා මෙතනදී දෙවෙනි option එක click කරන්න. ඊට පස්සේ අපි හදාගත්ත Windows 11 දාන්න හදාගත්ත new partition එක select කරලා next click කරන්න. දැන් ඉතින් මුකුත් කරන්න දෙයක් නැහැ. ෆයිල් ටික කොපි වෙලා සිස්ටම් එක සෙටප් වෙනකන් අපිට බලන් ඉන්න තමයි තියෙන්නේ. අපි බලමු කොහොම වෙලාවක් ඇයිද කියලා. මම ඉතින් මෙතන ඉඳලා මේ වීඩියෝ හයි ස්පීඩ් තමයි දාන්නේ. ඔයා මෙතන මුකුත් කරන්න එපා. එයා ඔටෝමැටික් ඔන් වෙනවා. මෙතනදිත් ඔයාට ඕන නම් ඉතින් උඩ Windows 10 කියන එක ක්ලික් කරන්න පුළුවන්. මොකද දෙකම Windows 10 කියලා තමයි පෙන්වන්නේ. මෙතනදී මේ scroll button එක click කරලා ශ්‍රී ලංකා තෝරගෙන yes click කරනවා.
ඊට පස්සේ මෙතන keyboard US තියෙද්දි US ක්ලික් කරගන්නවා. මෙතනදී මේක skip කරනවා. ඊට පස්සේ ඔයාට මෙතන Wi-Fi connection එකක් දෙන්න ඕන. ඔයාගේ තියෙන Wi-Fi connection එකේ password එක දීලා මෙතනදී ඔයා connect වෙන්න. ඔයාට internet connection එකක් නැත්නම් මේ පහළ තියෙන I don't have internet කියලා තියෙන option එක අන්න ඒක උඩ click කරන්න. මම මෙතන internet තියෙන නිසා ඉතින් මෙතන මම නේද phone එකෙන් hotspot දීලා මෙතනින් ඉදිරියට යනවා. ඊට පස්සේ මෙතනදී ඔයා කම්පියුටර් එකට කැමති නමක් දීලා next click කරගන්න. එතනදී ඔයාට උඩ එක ක්ලික් කරන්න පුළුවන්, නැත්නම් ඔටෝ ඔයා select කරගන්නවා. මෙතනදී ඔයාගේ නම දීලා next click කරගන්න. මෙතනදී ඔයා කැමති password එකක් දෙන්න පුළුවන්. password එකක් දෙනවා නම් මතක තියෙන password එකක් අනිවාර්යෙන් දෙන්න. මොකද ඔයා Windows 11 open කරන වෙලාවදී අනිවාර්යයෙන්ම එයා password එක ඔයාගෙන් ඉල්ලනවා. password එකක් දෙන්නේ නැත්නම් මෙතන කොටුව හිස්ව තියලා මේ next click කරගන්න. මෙතනදී මේ option ඔක්කොම untick කරලා ඊළඟට accept click කරගන්න. ඔන්න ඔහොම තමයි Windows 11 ඔයාගේ laptop එකට PC එකට install කරගන්නේ. ඔබ ඊළඟට කම්පියුටර් එක restart කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාට පෙන්වන්නේ Windows 10 කියලා. මම ඒක කොහොමද rename කරගන්න විදිය Windows 10 සහ 11 ඊළඟ වීඩියෝ එකේ කරන්නම්. මම Windows 11 active කරගන්න වීඩියෝ එකත් එක්කම දාන්නම්. ඉතින් අද වීඩියෝ එකෙන් මට කියන්න තියෙන්නේ මේ පොවණයි. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්නම්.